ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට මේ පාඩමක් කරන්නේ දියසායන් වලින් මිනිස් රූපයක් පාට කරන විදිය කරන්න හදන්නේ. මේ දරුවෙක් කමෙන්ට් එකක් දාලා තිබුණා මේ එක මම පේන්ටින් එකක් පාට කරනවා දාලා තිබුණා. ඒක පේන්නේ නැහැ කියලා හොඳට මිනිස් රූපය පාට කරන විදිය ඒකටත් ඒකම තව එක්කෙනෙක් දාලා තිබුණා. කීප දෙනෙක්ම දාලා තිබුණා මගේ මේ පාට මිශ්‍ර කරගන්න හැටි ඒ පැලට් එක පේන්නේ නැහැ කියලා. ඒකත් පෙන්නනවා නම් හොඳයි කියලා. මම අද ඒකත් පිරින්ඩ ගත්තා. නමුත් මෙහෙම දෙයක් තියෙනවා මම මේ පැලට් එක පාවිච්චි කරන්නේ පාට කරලා ඒක වහලා තියන්න පුළුවන්. ආයේ ඒක සෝදලා අයින් කරන්න අවශ්‍ය නැහැ. ඒවා මේ සීල් වෙනවා. වහලා අයින් කරාම ඒවා දිය මේ ඝන වෙන්නේ නැහැ. ඒ වගේ පැලට් එකක් මම පාවිච්චි කරන්නේ. ඒකේ පාට මිශ්‍ර වෙලා තියෙන්නේ. තව එකක් මගේ දැන් පාට ගොඩක් ඉවරයි. watercolors ඉවරයි වෙලා. කෑලි කපලා තමයි ගන්නෙ. ඔයාලත් එහෙම කරන්න. මේවා ගොඩක් ගණන් මේ පොඩි කෑල්ලක්වත් විසි කරන්න එපා. මම ඒවා කපලා ගන්නෙ දැන්. ඉතින් දැන් මේ පැලට් එකේ චුට්ටක් හැමතැනම මේ පාට මිශ්‍ර වෙලා තියෙන්නේ. මම මේක හොදන්නේ නෑනේ. මේ මම තව අලුත් පාට එකකින් පැලට් එක හොදලා නැවත පාට එකකින් පස්සේ ආයි කියලා දෙනකන් මේක පාට මිශ්‍ර කරගන්න හැටි මම වෙනම පාඩමක් කරන්නම්. එතකන් මේක අද බලන්න මම කොහොමද පාට ගන්නෙ කියලා. අමු පාට ගන්නෙ නෑ. පාට හැම එකක්ම තව එකක් එක්කලා මිශ්‍ර කරලා ගන්නෙ. දැන් පාඩම බලන්න මේ එතකොට මම ඔයාලට තව විස්තර මේ කියන්න පුළුවන්. දැන් මම මේක ඉස්සෙල්ලාම කරන්නේ වර්ණ දාගන්නවා මූලික වර්ණ ටික. කියන්නේ බේසික් එක. ඒක ලාවට දාගන්නේ පාට. හොඳට දිය ගතියට දාගන්නවා. ඊට පස්සේ තමා අනිත් පාට තද තැන්, මතුවෙන තැන්, හේවන තැන් වෙන වෙනම වර්ණ කරන්න. ඊට වැඩි තද පාට හදාගෙන. දැන් දුඹුරු පාට එකට මට දුඹුරු පාට අමු පාට ගන්න අවශ්‍ය නැහැ. එතකොට අපිට ඔය තැඹිලි පාටත් එක්කලා පොඩි නිල් පාට වගේ චුට්ටක් එහෙම මිශ්‍ර කරලා දුඹුරු පාට හදා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි පාට කරන්නේ. ඉස්සෙල්ලාම බේසික් එක දා ගන්නවා මූලික වර්ණ ටික මේ මූලික පාට. ඊට පස්සේ එතන හේවන වැටෙන තැන් ඒවා මම පොඩි පින්සලේ තුඩෙන් පින්සල් තුඩෙන් පාට කරනවා. ඔයාලා දැන් මට හිතෙනවා බලාගෙන ඉන්නවා ඇති මේක චූටි චූටි රැලි වගේ ඒවා තද පාටින් චූටි චූටි රේඛාවල් දාලා කරනවා. බලා ගන්න දැන්.
ඊළඟට මම මේක පාට කරලා ඉවර වෙලා පසුබිමකුත් දානවා. මේ ඒක ලාවට දැම්ම ඒකට වැඩි ලොකු සැලකිල්ලක් දක්වන්නේ නැහැ. සාමාන්‍යයෙන් රූපේ මතුවෙන විදිහට පොඩි පසුබිමක් දානවා. ඒකට ඒ රූපේ තියෙන පාට වලින්ම වගේ ගන්නෙ ඊට විරුද්ධ පාටවල් ගත්තේ නෑ. ඒක වර්ණ බැලන්ස් එකකුත් මේකේ තියෙනවා. ඒ නිසා චුට්ටක් බලාගන්න මේ වර්ණ කොහොමද දාන්නේ කියලා. මේ ඒක ටිකක් පාට පින්සල පැත්ත දාලා තුනියට තමයි ගන්නෙ. වතුර දාලා පාට වෝටර් කලර්ස් කියන්නේ වතුර දාලා හසුරුවනවා. ඒක තුනියට දාගන්නවා. ඒක බලාගන්න. එතකොට ඔයාලට කරන්න පුළුවන් පාට ටික දාලා වතුර වලින් පාට මේ හසුරුවලා බොඳ කරලා යවනවා. ඊළඟට මම පොඩි වැඩක් කරනවා මේකේ. මේ පෑන් තියෙනවා සුදු පාට. සුදු ඉටි වගේ තියෙන මේ පෑන් වර්ගයක් තියෙනවා. ඒවා වෙළඳ පොලේ ගන්න තියෙනවා. ඒවයින් මම අර පොඩි මේ දිලිසෙන තැන් පොඩි ඩිසයින් වගේ ඒවා චුට්ටක් වැඩිපුර නෙමෙයි පොඩ්ඩක් දානවා. ඩිසයින් වගේ පැත්ත පොඩ්ඩක් රේඛාවෙන් පොඩි දේවල් ටිකක් දානවා. මම ඒකට පාවිච්චි කරන්නේ සුදු පාට පෑන. ඒවා ගොඩක් ඔය ආර්ටිස්ට්ලට බඩු ගන්න තියෙන කඩවල වල තමයි තියෙන්නේ. බලන්න ඔයාලා. එතකොට මේක තව මොනවා හරි මේක බලලා මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. වර්ණ තව කරන සංකලනය කරගන්න හැටි මම මේ තවත් වීඩියෝ එකකින් කරන්න. මේ පාට එක ඉවර වුණාම පස්සේ තමයි ඒක කරන්නේ. මේක දැන් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති වෙයි සමහර විට. මොකද පාට හැමතැනම තියෙන නිසා මම ඒකෙන් යන්තම් හදාගෙන ගන්නේ. ඒක මට කරන්න පුළුවන් වුණාට ආධුනිකයෙකුට ටිකක් අමාරුයි ඒ වැඩේ කරන්න. දැන් වීඩියෝ එක නරඹලා ඔයාලත් ඇඳලා බලන්න උත්සාහ කරන්න. මම මේක ගොඩාක් වේගවත් කරලා දාලා නැහැ. පාට මම හිතනවා මේක බලා ගන්නකොට පුළුවන් කරගන්න පොඩි මේ වේගවත්කම අඩු කරලායි දැන් තියෙන්නේ. දැන් පාඩම නරඹන්න ඔයාලත් ඇඳලා බලන්න. තව වගේම මට මොනවා හරි තව කියලා වෙනවා නම් කමෙන්ට් දාන්න. මම ඒවට උත්තර මේ වීඩියෝ වලින් දෙන්න. මේ ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඔයාලගේ අදහසත් මට කියලා එවන්න. බොහොම